හායි හැමෝටම අද තරංග ෆැෂන් අයිටම් එකක් ගෑනු ළමයින්ට වැදගත් වෙන එකක්. මේක ඇවිල්ලා ඕස්ට්‍රේලියන් ක්‍රිස්ටල් ඉයරින්ග්ස් පෙයා එකක් තමයි තියෙන්නේ. මේක දැනට අපි ගාව තියෙනවා රතු පාටයි, නිල් පාටයි, දම් පාටයි. ඉතින් මේ විදිහට තමයි ඉයරින්ග්ස් දෙක එන්නේ පාට තුනෙන්. ඔයාලටත් කැමති පාටකින් කැමති ඉයරින්ග් එකක් ගන්න ඕන නම් අපේ Facebook page එකට හරි WhatsApp number එකට හරි message එකක් දාන්න. මම description එකෙන් දාන්න link එක. මේක stud earrings දෙකක් තමයි තියෙන්නේ. ලංකාවේ අපි ඕනෙම තැනකට cash on delivery කරනවා. වැඩ කරන දවස් 2ක් 4ක් ඇතුළත ඔයගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. product එකක් ඕන නම් එහෙනම් අපේ page එකට message එකක් දාන්න.